Hello my food besties, කොහොමද ඔයාලට? මේ කියන්න යන්නේ කාලෙකට පස්සේ මගේ හොඳම යාළුවෝ ටිකත් එක්ක ෆිල්ම් එකක් බලන්න ගිහපු එකක්. ඔය පේන හොට් චොක්ලට් එක බොන්න ගිහිල්ලා හොම්බෙනුත් ගිහිල්ලා තමයි කප්ස් තුනක් අරගෙන ආවේ. ඉතින් ඊට පස්සේ ෆිල්ම් එක බලලා අපිට හොඳටම බඩගිනි වෙච්ච නිසා අපි ගියා කළුතර ක්‍රීම් කියන ජපනීස් රෙස්ටොරන්ට් එකට. ඒකෙදි මම ගත්තේ අර පෙනිච්ච රසම රස නාසි ගුරාන් එක. මගේ යාළුවෝ දෙන්නා ගත්තේ මොංගෝලියන් රයිස් දෙකක්. එක්කෙනෙක්ට උදේට කාලත් නෑ බඩගිනි කියලා මහ ලොකුට සුප් එකක් ගත්තා. හැබැයි එයාට බොයි ගන්න බැරි වුණා ඒක. ඒක බී ගන්නත් බැරි වුණා. ගත්තු රයිස් එක කන්නත් බැරි වුණා. පස්සේ ගෙදර අරන් ගියා. හැබැයි කියන්න ඕනේ කෑම ටික නම් පට්ටම රසයි. පංකාදු පහයි. ඉතින් ළමයි ඔන්න ඔහොම තමයි අපි ෆිල්ම් එක බලන්න ගියේ. මොකද්ද බලු ෆිල්ම් එක කියලා කිව්වේ නෑනේ. කියන්න පුළුවන්ද ඔයාලට? ඔයාලම පොඩි තමයි බලන්න ගියේ. පට්ට ලස්සන ෆිල්ම් එකක් ඔයගොල්ලෝ බැලුවේ නැත්නම් ඔයගොල්ලෝ බලන්න. එහෙනම් ගිහිල්ලා එන්නම්. මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ආදරෙන් මතක් කරනවා. ඔයාලට හොඳට කන්න හම්බෙන සුබ සතියක් වේවා. බයි.